හැබැයි බරපතලම කාරණාව රික්ටමාපකේ මම හිතන විදියට මම විශ්වාස කරන විදියට රික්ටමාපකේ 2.3 2.4 2.5 කියන සීමාවෙන් පටන් අරගෙන රික්ටමාපකේ 8 ඉක්ම වූ භූමිකම්පා කීපයක් රට තුළ සිදු වෙන්න පුළුවන්. ඒකට වග කියන්න ඕනේ ජනාධිපතිවරයා සහ නූතන ආණ්ඩුව. මොකද හේතුව අපි මං හෙළිදරව් කිරීමක් කරා. හැබැයි ගණන් ගත්තේ නැහැ. මේකේ ජීවිත නැති බරපතලම මෙතෙක් කල ලංකාවේ වියසන වුණා. ඒ කියන්නේ භූමිකම්පා වුණා. හැබැයි ජීවිත නැති වුණේ නැහැ. දේපල හානි වුණේ නැහැ. බොහොම පොඩි වල තමයි දේ වුණේ. හැබැයි ඉදිරියේ රික්ටමාපකයේ 5.5 බැන්න කියන මොකද්ද වෙන්නේ කියන එක මම හිතන්නේ පෙරදිග විශ්වවිද්‍යාලයේ අපි අතුරු මහත්තයාගෙන් අහුවට මේ කියලා එතුමා තමයි ලංකාවේ ලෝකේ දැනගෙන ඉන්න උත්තම භූවිද්‍යාඥයෙක්. එතුමාගෙන් අහුවට කියලා. එතුමා වුණත් හැමෝටම පුදුමයි මේ රටේ භූමිකම්පා සිදු වෙන පාරිසරික සාධක නොමැ තුනාට භූමිකම්පා වෙන්නේ කොහොමද කියන එක තමයි මම කියන්නේ. මේ රට ස්වභාවික වශයෙන් සුරක්ෂිත දේශයක්. මේක කාටවත් ඕන විදිහට පාලනය කරන්න බෑ. මේක මේ රටේ මූලධර්ම මත ගොඩනගා ගන්න ඕන දේශපාලන ක්‍රම, ආර්ථික සමාජ සංස්කෘතික කියන දේවල්, අධ්‍යාපනික තාක්ෂණික වෛද්‍ය කියන දේවල්, සෞඛ්‍ය කුෂිකාර්මික කියන සියලු ශේෂ්ඨ මේ රටට උචිත ක්‍රමයෙන් නිර්මාණය කරන්න ඕන කියන කාරණා තුල මම ඉන්නේ. එතකොට මේ භූමිකම්පාවේ පරිස්සම් වෙන්න මට කියන්න බෑ කොයි සීමාවට දෙන්න කියන එක. මට එහෙම කියන තරම් මම දක්ෂයෙක් නෙමෙයි කියලා කියන්නේ නැහැ. ඕක කියලා කියන්නේ මට දින කාලවක වන්න ඕන සමහර මට කියන්න පුළුවන් වෙයි. ඔබ දන්නවනේ චමුදිතගේ වීඩියෝ එකේ මම කියනවා චමුදිත මම ගන්නවා වා ඔය කියන විදිහට භූමිකම්පා මාර්තු 10 භූමිකම්පා එනවා කියලා චමුදිතය කියනවා. මම කියනවා ඕක කියලා මම කියනවා නෑ ඒක කලින් පටන් ගන්නවා කියලා කියනවා. ඒතකොට එකක් භූමිකම්පා ඒක කලින් පටන් ගන්නවා කියලා කියනවා. අතන භූමිකම්පා සිදු වුණ හසලක ප්‍රදේශයේ මම දන්නවා භූමිකම්පා සිදු වුණා. ඊට පස්සේ අපි මුහුදු කලාපේ භූමිකම්පා කීපයක් සිදු වුණා. කවුරුද කෙනෙකුට හිතෙන්න පුළුවන් මේවා මේ හරි විහිළු ඒක ස්වභාවයේ සිදු වෙන සංසිද්ධි කොහොමද රජයට බලපාන්නේ කියලා හැමදාම ප්‍රශ්න කරනවාගෙන දේශපාලනය කොහොමද ඒක ඒ පිළිබඳ මම බුදුදහම පිළිබඳ දන්න කෙනෙක් කියනවා මගෙන් කවුරුත් ඒක නම ඉගෙන ගන්න බෞද්ධ දර්ශනය පිළිබඳ දන්න කෙනෙක් කියනවා නම් අවුරුද්දම ඔයා මගෙන් ප්‍රශ්න අහන්නේ නැහැ. බෞද්ධයෝ මම හිතන්නේ බෞද්ධයෝ නම් මගෙන් ප්‍රශ්න අහන්න ගන්න නැති වෙයි. ඒක බෞද්ධ දර්ශනය ගැන ඉගෙන ගන්න බැරි නම් ඇවිල්ලා මගෙන් අහන්න බෞද්ධයෝ මට කියලා දෙන්න පුළුවන්. මම උගන්වන්නේ නැහැ මේ භූමිකම්ප ඇති වෙන්නේ කොහොමද කියන කාරණා. භූමිකම්ප සහ රාජ්‍ය නායකත්වය අතර ඇති බැඳියාව නැත්නම් ස්වභාවික විපස්සහ රාජ්‍ය නායකත්වයට එක්ක තියෙන බැඳියාව කොයි වගේද කියන කාරණාව උත්තර ත්‍රිපිටකයේ තුල තියෙනවා. නිසා ත්‍රිපිටකය කියවනවා. මම වෙන මොනවත්ම කියන්නේ නැහැ. ඒකේ මගේ දේශනේ නවත්තනවා. ඊට පස්සේ දැන් මේ කාරණා වෙන්න පටන් ගන්නදී ලංකාවේ එක දේශපාලඥයෙක් 2029 මේ රටේ රාජ්‍ය නායකත්වය ගන්න බලාගෙන ඉන්න පුද්ගලයෙක් මේ දේවල් මේ වියසන නවත්තන්න උත්සාහ කරන්නේ මේ ඔහුගේ රාජ්‍යත්වය ගන්න නම් අනිවාර්යයෙන්ම අනුර කුමාරගේ රාජ්‍යත්වය තියෙන්න ඕනේ. ඒ නිසා තමයි ගුරුනාථලා 19ක් ගෙනලා ලංකාවට සමානව තියන කාණ්ඩ බොන්න දීලා අනුර කුමාර සහෝදරය දිනවන්නේ. අනුර කුමාර සහෝදරය දිනවන්න ඔහු කටයුතු කාරණා කරන එක හේතුවක්. ඔහුගේ පවුලට තියෙන සියලු චෝදනාවලින් නිදහස් වෙන්න නම් අනුර කුමාර සහෝදරය තමයි දිනන්නේ. ඒකට අදාළ ටික ඔහු කරගෙන යනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක කෝටි ගණන් බිලියන ගණන් වේදන් කරලා ඒක කරගෙන යනකොට මේ භූමිකම්පාව කියන දේ ඇති වුණොත් අනුර කුමාර මහත්තයාට දැඩි ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඒ නිසා තමයි අනුර කුමාර මහත්තයාට ප්‍රශ්නයක් එයි කියලා තමයි මම කලින් කිව්වේ. කරුණාකර අනුර කුමාර මහත්තයා එන්න නැත්තම් මාව ගෙන්න මම එන්න රටේ නායකයන්. හැබැයි මාර්ග 12න් පස්සේ මම ආවත් වැඩක් නැහැ. මම ඇවිල්ලා කතා කරලා මේක නවත්තන්න කියනවා. එහෙම කරන්න අපිට මේක නවත්තන්න කියන්නේ නවත්තන ක්‍රමය ජනාධිපතිතුමාට කිව්වා කියලා ඉතින් නවත්තන්න බැලුවා. ඒ විදිහේ ස්වභාවික තීරණය කරලා ඉවරයි. ඔබ දන්නවා අද මේ වෙද්දිත් ලංකාවේ මම හිතන්නේ එක සුවිශේෂී ග්‍රහ සංසිද්ධියක් සිදු වෙලා අවසන් නිසා මම හිතනවා ආයේ කුණයි කියලා තමයි මම හිතන්නේ. මාර්තු 12 තමයි නිශ්චිත කාල සීමාව.